Hi bro, කොහොමද? මේ අපි ඉන්නේ පිටිපන කලපුවේ, හරිද? බලන්න මේකේ ලස්සන පොඩ්ඩක්. හරිද? මම අද ආවේ ඔයාලට වෙනසක් කරලා පෙන්නන්න. මම මේක කරන්න යන්නේ. හරිද? බලන්න මේ පිටිපන කලපුව අපේ. හරිද? මේකේ රස්සාව ගන්න මේ තියෙන්නේ මගේ ඔරුව. මේ තියෙන්නේ මගේ ඔරුව. හරිද? ඔන්න බලන්න ඕන ඉන්න ඔයාලට පෙන්නන ඔරුව. බලන්න අපේ ඒරියා එකේ ලස්සන පිටිපන, හරිද? මේ මී ගමුව, හරිද? මී ගා ආ මුව උත්තෝ උත්තෝ මුව මුව, හරිද? මේ තියෙන්නේ මගේ ඔරුව, හරිද? ඔන්න බලන්න, හරිද? අපිට සල්ලි හම්බ කරන්න උත්තෝ අපි ගෙවල් වලට වෙලා වේලි වේලි නම් ඉන්නේ, හරිද? අපි ඉන්නේ ඉතින් සැපේ සෑපේ රැපේ ඉන්නේ, හරිද? මං ඔයාලට පෙන්නන්න යන්නේ ඔන්න බලන්න මේ ඉන්නේ, මේ ඉන්නේ මට්ටි, හරිද? සුපිරි කෑමක් මේවා සුද්දෝ කන්නේ සුද්දා, හරිද? මේවා මෝස්ට්, හරිද? ඔන්න බලන්න තව ගන්න, හරිද? කකුලට පාගලා, හරිද? මේවා ඉතින් හැමෝටම බෑ මේ ලොකු ඔරුවේ පැදගෙන ඇවිල්ලා හුලම් පාරයි, දියකඩ පාරයි. දියකඩ කියන්නේ වතුර ටික, මේ වතුර ටික පැය 6ක් මෝයට ගන්නවා. ඒ කියන්නේ මූදට යනවා. ඊට පස්සේ බාදිය ගන්නවා. වඩදිය. මේ වඩදිය කියන්නේ මූදේ ඉඳලා වතුර කලපුවට එනවා. අන්න ඔය පාරේ ඉතින් අපිට ඉතින් මොන පාර වෙයිද දන්නේ නෑ. ඉතින් පැදගෙන එන්න ඕන අපිට මට්ටි ගන්න ඕන වෙලාවට. කිලෝමීටරයක් විතර ඇවිල්ලා ඉන්නේ. ඉතින් මට්ටි ගන්න ඕන එහෙම කකුලෙන් හැරුවා බිමට. මේ බලන්න. මේ පස් අස්සේ ඉන්නේ. තේරුණාද? මේ මුන් රට යවන්න එහෙම ගන්නෙ සුද්දෝ මේ ගන්නෙ කෑමට ලංකාවේ ඉන්නවා හරිම රස කෑම. අපි ඉතින් මේවා ගන්න යන්නේ විකුණන්න, හරිද? මේවා තමයි උත්තෝ අපි කරන ජොබ්, හරිද? බලපන්, හරිද? අපි මේ ගෙවල් වලට වෙලා මොකද්ද මේ අර එකට අර ලයිව් මේ එහෙම ඉන්නෙත් නෑ, අපි ගෑනුන්ගෙන් කන්නෙත් නෑ. හැබැයි ගෑනු අපිට කන්න දෙනවා. මොකද ගෑනු අපිව දාලා යන්නේ නෑ. යන්නේ නෑ අපෙන් පිට. හරිද? මම 98 මේ කැටේ පුරව ගන්නවා සල්ලි පොඩ්ඩක් හොයාගන්න. ඉතින් ලෙල්ලමට වදින්නත් එපා සුද්දා. තේරුණා? අපි ලෙල්ලමෙන් ඉන්නේ, ලෙල්ලමෙන් එකයි වැස්සේ දෙක රාවුත්තෝ රජාවේ, හරිද? රජාට කරන්න යන රජ රට, හරිද? මේක මගේ කට වෙනස්, හරිද? ඔන්න බලන්න මට්ටි මචං මේ පේනව නේද? පේනව නේද? සල්ලි උත්තෝ සල්ලි, හරිද? අපි මහන්සිලා සල්ලි හොයනවා. මේක තමයි පහර. උඹලාට මට්ටි ඕන නම් කන්න ආස උන් ඉන්නවා නම් දාපන් කෝල් එක මැසේජ් එක බලපන් මේ. දැන් මේ විනාඩියක්වත් ගත්තේ නෑ. තේරුණාද? කිලෝ ගණන් විකුණන්නේ. හරිද? මේකේ මං ඉස්සෝ අල්ලන්නේ මේ ආතල් එකට ආවේ. දවසේ වියදම හොයා ගන්න සැපක් ගන්න. හරිද? නැත්තම් දවසට 30,000 40,000 එක දවසට මගේ රස්සාව. එහෙනම් බායි සුද්දා. පීහුත්තෝ ඉබලා යන්නේ. ඉබලා යන්නේ..